බේසික් ඉලෙක්ට්‍රොනික්ස් මූලික ඉලෙක්ට්‍රෝනික විද්‍යාව. අපි දන්නවා ඕනම ඉලෙක්ට්‍රොනික උපකරණයක් ක්‍රියාත්මක කරන්න විදුලිය අත්‍යවශ්‍යම වෙනවා. ඔයාලට විදුලිය ගැන අවබෝධයක් නැත්නම් පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ තියෙනවා ලින්ක් එක දාලා විදුලිය පාඩමට. ඒක බලලා ඉන්න. ඒ වගේම ඕනම ඉලෙක්ට්‍රොනික පරිපථයකයක් මගින් සිද්ධ කරන්නේ වෝල්ටීයතාවය එහෙම නැත්නම් වෝල්ටේජ් හෝ ධාරාව එහෙම නැත්නම් කරන්ට් පාලනය කිරීමයි. මේ સિદ્ધාන්තය තමයි හැම ඉලෙක්ට්‍රොනික පරිපථයකින්ම සිද්ධ වෙන්නේ. එතකොට පරිගණකයක් රූපවාහිනියකද ගුවන්විදුලි යන්ත්‍රයකද වෙන ඕනෑම ඉලෙක්ට්‍රොනික උපකරණයක මේ සිද්ධ වෙන්නේ මේ ක්‍රියාවලිය. වෝල්ටීයතාවය සහ ධාරාව පාලනය කිරීම. ඒක අපි හොඳින් මතක තියාගන්න ඕනේ. අපි දැන් ඉදිරියේදී බලමු මේ පිළිබඳ වැඩි විස්තර. එතකොට දැන් අපි දැනගන්න ඕනේ අපි මේ ඉලෙක්ට්‍රොනික පරිපථ ගැන කතා කරනකොට මේ පරිපථ නිර්මාණය වෙලා තින්නේ ඉලෙක්ට්‍රොනික සංචරක. ඒ කියන්නේ ඉලෙක්ට්‍රොනික කොම්පෝනන්ට්ස්. එහෙම නැත්නම් අපි කියන ඉලෙක්ට්‍රොනික පාර්ට්ස් කියලා. මේවෙන් තමයි මේව නිර්මාණය කරලා තින්නේ. එතකොට අපි දැන් මුලින්ම වෙන්න ඕනේ අපි මේ තියෙන පාර්ට්ස් ගැන හොඳ අවබෝධයක් ඇති කරගන්න ඕනේ. නැත්නම් අපිට ඉලෙක්ට්‍රොනික විද්‍යාව ගැන අවබෝධයක් ඇති කරගන්න බෑ. එතකොට මේ පාර්ට්ස් එකින් එක අරගෙන මේ පාර්ට්ස් මොනවද? මේවා ක්‍රියාත්මක වෙන්නේ කොහොමද? මේවා පරීක්ෂා කරන්නේ කොහොමද? මේවා දෝෂයක් ඇති වුණොත් මේ දෝෂය කොහොමද අපි අවබෝධ කරගන්නේ? එහෙම නැත්නම් අපි හදන නිර්මාණය කරන පරිපථයකට කොහොමද මේ පාර්ට් එකක් අපි තීරණය කරන්නේ? එතකොට මේ හැම දෙයකටම අපි මේ පාර්ට්ස් ගැන අවබෝධය තියෙන්න බෑ. නැත්නම් අපිට මේ විදිහට මේ උපකරණ අලුත් වැඩේ කරන්නවත් නිර්මාණය කරන්නවත් බෑ. එතකොට අපි මුලින් කතා කළා වගේ හොඳටම දන්නවා දැන් මේ වෝල්ටීයතාවය ධාරාවනේ අපි දැන් මේ පාලනය කරන්නේ. එතකොට මේ සංචාරක වලින් කරන්නේ මේ වෝල්ටීයතාවය සහ ධාරාව පාලනය කරගන්න තමයි අපි මේ සංචාරක ප්‍රයෝගී කරගන්නේ. ඒතර හොඳට මතක තියාගන්න වෝල්ටීයතාවය සහ ධාරාව පාලනය කරගන්න තමයි මේ පාර්ට්ස් ඉලෙක්ට්‍රොනික පාර්ට්ස් අපි මේ උපකරණයකට යොමු කරලා අපි ඒ උපකරණයේ පරිපථයක් නිර්මාණය කළා. ඒ නිර්මාණය කරන පරිපථය හරහා අපිට අවශ්‍ය කරන දේ කරගන්න අපි යන්නේ. ක්‍රියාකාරී සංචාරක මේ ඉලෙක්ට්‍රොනික පාර්ට්ස් වල එක්තරා කොටසක්. ඒකට අපි කියන ඇක්ටිව් කොම්පෝනන්ට්ස්. ට්‍රාන්සිස්ටර්, සංග්‍රහිත පරිපථ, රික්තක නල. අපි ට්‍රාන්සිස්ටර්ස් කියනවා. IC කියලා කියන සංග්‍රහිත පරිපථ ඉන්ටිග්‍රේටඩ් සර්කිට්ස් කියලා. එහෙම නැත්නම් රික්තක නල වැකියුම් ටියුබ්ස්. එතකොට මේවා තමයි ඇක්ටිව් කොම්පෝනන්ට්ස්. ඒ කියන්නේ මුල් යුගයේදී වැල්ව් අපි භාවිතා කළා. ඊළඟට ට්‍රාන්සිස්ටරේ හොයාගන්නවත් එක්කම ඊට පස්සේ අපි ට්‍රාන්සිස්ටරේ භාවිතා කළා IC හොයාගත්තා. එතකොට දැන් ඊළඟට තියෙනවා අකර්මණ්‍ය සංචාරක පැසිව් කොම්පෝනන්ට්ස්. රෙසිස්ටර්ස් කියලා කියනවා. ප්‍රතිරෝධක, කැපැසිටර්ස්, එහෙම නැත්නම් ධාරිත්‍රක, ඉන්ඩක්ටර්ස්, ප්‍රේරක කියලා කියනවා. මේවා පැසිව් කොම්පෝනන්ට්ස්. එතකොට ට්‍රාන්ස්ෆෝමර්ස්, සෙන්සර්ස්, රිලේ මේ වගේ උපකරණත් අපි පැසිව් කොම්පෝනන්ට්ස් ගණයට තමයි අයිති වෙන්නේ. එතකොට දැන් දන්නවා ඇක්ටිව් කොම්පෝනන්ට්ස් මොනවද? පැසිව් කොම්පෝනන්ට්ස් මොනවද? එතකොට ඩයෝඩ් වර්ග මේවත් අයිති වෙන්නේ පැසිව් කොම්පෝනන්ට්ස් හැටියට. අපි බලමු ඇක්ටිව් කොම්පෝනන්ට්ස්. මුලින්ම හොයාගත්තේ ඇක්ටිව් කොම්පෝනන්ට් එක වැල්ව් ටියුබ් එක. එහෙම නැත්නම් රික්තක නල කියලා කියනවා. ඊළඟට හොයාගත්තේ ට්‍රාන්සිස්ටරය. එතකොට මේවෙන් කරන්න පුළුවන් වෙන්නේ කුඩා සංඥා වර්ධනය කරන එක. එහෙම නැත්නම් ස්මෝල් සිග්නල් ඇම්ප්ලිෆයර්ස්. විද්‍යුත් පාලක ස්විච්, වෝල්ටේජ් කන්ට්‍රෝල් ස්විච්, දුර්වල සංඥා වර්ධක.
weak signal amplifiers, දෝලක, එහෙම අපි කියන oscillators කියලා, ඍජුකාරක, rectifiers, විදුලි ධාරා පාලක, current control. මීට අමතරව තවත් දේවල් තියෙනවා. නමුත් අපි මේ කියන්නේ මේ active components වලින් තමයි අපි යම්කිසි කාර්යයක් මේ අපේ උපකරණේ කරගන්නේ. දැන් එතකොට බලන්න මුල් යුගයේදී අපි valve radio, transistor radio මේ උපකරණය හැඳින්වුවේ අපි මේ component එකේ නමින්, මේ active component එකේ නමින්. කියන්නේ මේ active component එක තමයි මේ උපකරණේ ප්‍රධානම අංගය වෙන්නේ. එතකොට අපි හිතමුකෝ transistor TV, valve TV මේ වගේ අපි මේ active component එක තමයි අපි ප්‍රධාන වෙන්නේ. එතකොට බලන්න ඊළඟට transistor එක භාවිතා කරලා IC උපකරණ හොයාගත්තා. integrated circuit, එහෙම නැත්නම් සංග්‍රහිත පරිපථ. ඒවෙනුත් කරන්න පුළුවන් වෙන්නේ විද්‍යුත් පාලක ස්විච්, voltage control switch, දුර්වල සංඥා වර්ධක, weak signal amplifiers, දෝලක, oscillators, විදුලි ධාරා පාලක, voltage control, තාර්කික ద్వාර, logic gates, එහෙම නැත්නම් තර්ක පරිපථ. ළඟට දත්ත මතකය, data memory. ඊට පස්සේ ක්ෂුද්‍ර සකසන පාලක පරිපථ, ඒ කියන්නේ microprocessor controlling circuit. මේවා මේ IC පරිපථ වලින් කරගන්න පුළුවන් කාර්යය. එතකොට දැන් මේ බලන්න Arduino උපකරණයක් ගත්තාම ප්‍රධානම අංගයේ active component එක processor එක. එතකොට තවත් transistor උත් මේකේ භාවිතා වෙනවා. ඒකත් active component එකක්. නමුත් microprocessor එක තමයි ප්‍රධාන අංගය. එතකොට බලන්න microbit පරිපථයක මේකෙත් active component එක තමයි ප්‍රධානම අංගය වෙන්නේ. අනිත් parts passive components මේවා ඒ microprocessor එකේ සහයෝගයට තමයි තියෙන්නේ. ඒ වගේම computer motherboard එක බලන්න microprocessor එකක් තියෙනවා. ඒක තමයි ප්‍රධාන අංගය. අපි පරිගණකයක වුණත් පරිගණකයේ සම්පූර්ණයෙන්ම ඒකේ නම අපි කියන්නේ මේ processor එකේ නම. එතකොට මේ වගේ දැන් මේ active component එකේ තියෙන වැදගත්කම මේ කියන්නේ. දැන් air condition controlling board එකක් ගන්න. ඒකේ තියෙන processor එක තමයි active component එක. එතකොට ආයි computer motherboard එකක තව IC එකක් තියෙනවා කියලා හිතන්නකෝ. ඒක active component එකක්. එතකොට දැන් මේ IC, transistor, valve මේවා තමයි active component ප්‍රධාන අංග. එතකොට ඊළඟට condenser, resistors, coil මේවා resistors මේවා තමයි අපි passive components මේවා සහයෝගයට තියෙන්නේ. දැන් අපි පැහැදිලි කරගමු valve vacuum tube එක. මේකේ සහයෝගයට තමයි මේකේ ධාරාව පාලනය කරගන්න නියමාකාරව ක්‍රියාත්මක කරන්න තමයි අපි resistors, condensers, relays, coil, diode, sensors මේවා පාවිච්චි කරලා තියෙනවා. ඒ කියන්නේ transistor එකෙදිත් එහෙමයි. එතකොට මේ අපි ප්‍රධාන අංගය transistor එක, IC එක, එහෙම නැත්නම් valve එක. එතකොට දැන් මෙතන බලන්න මේ IC එකටත් අපි ඒක තමයි active component එක. ඒතර අනිත් ඒවා තියෙන්නේ ඒකේ සහයෝගයට. ඒතර දැන් අපි මේක අවබෝධ කරගෙන ඉන්න ඕනේ මුලින්. ඊට පස්සේ තමයි අපි මේ parts ගැන අවබෝධයක් ඇති කරගන්න ඕනේ. අපි මුලින්ම බලමු මේ passive components වල ප්‍රතිරෝධක. මුලින් අපි ඒක ගැන හොඳ අවබෝධයක් ගමු.